අපි රජයක් විදිහට අපේ මංගල අයවැය ඉදිරිපත් කරන අවස්ථාවේ ගරු ජනාධිපතිතුමා විසින් ප්‍රකාශයට පත් කරා රුපියල් මිලියන 27000ක මුදලක් මේ පාරවල් එහෙම නැත්නම් යටිතල පහසුකම් දියුණු කිරීම සඳහා අයවැයෙන් වෙන් කළා දුන්නා. ඊට අමතරව තව රුපියල් මිලියන 3000ක ප්‍රමාණයක් ග්‍රාමීය මාර්ග අලුතෙන් ඉදිකිරීම සඳහා වෙන් කළා දුන්නා. ඒ අනුව සමස්ත අයවැයෙන් රුපියල් මිලියන 30000ක් වෙන් කළා තිබෙනවා අපේ මංගල අයවැයෙන් මේ පාරවල් නඩත්තුව සහ අලුතෙන් ඉදිකිරීම සඳහා. ඊයේ දවසේ අපේ ප්‍රවාහන මහා මාර්ග සිවිල් ගුවන් සේවා උපදේශන කාරක සභාව තිබ්බා. ඒ අවස්ථාවේදී ගරු විමල් රත්නායක ඇමතිතුමා කිව්වා මේ මුදල් ප්‍රමාණයට අමතරව තව පරිපූර්ණ කැස්තමේන්තුවක් මගින් තවත් සැලකිය යුතු මුදල් ප්‍රමාණයක් වෙන් කර ගන්නවා කියලා මේ ග්‍රාමීය වශයෙන් පවතින මාර්ග අලුත් වැඩියාව සහ ඉදිකිරීම සඳහා. ඒ නිසා මේ මාර්ගයක් ඉදිකිරීම කියලා කියන්නේ බුදු ප්‍රවාහනය හා බැඳුණු කතාවක් සිද්ධියක් විතරක් නෙමෙයි. විශේෂයෙන්ම අපේ රට ගත්තට පස්සේ අපේ රටේ කිලෝමීටර් 1,20,000ක් පුරා විහිදුණු මාර්ග ජාලයක් තියෙනවා. මේ කිලෝමීටර් 1,20,000න් කිලෝමීටර් 88,200ක්ම ග්‍රාමීය වශයෙන් පවතින්නේ පළාත් පාලන ආයතන මගින් පාලනය වන නඩත්තු වන මාර්ග. හැබැයි අද මේ මාර්ගවල තත්ත්වය මොකක්ද වෙලා තියෙන්නේ? මාර්ග අවලං වීම නිසාම වසරකට 30000කට අධික ප්‍රමාණයක් අනතුරු සිද්ධ වෙනවා අපේ රටේ. 30000කට අධික ප්‍රමාණයක් අනතුරු වීම නිසා එයාට ඖෂධ ලබා දෙන්න බෙහෙත් කරන්න විශාල වියදමක් ආණ්ඩුවට දරන්න වෙලා තියෙනවා. අනිත් පැත්තේ ප්‍රවාහනයේදී ඇතිවන ගැටලු නිසා 130ක් එළවලු සහ පළතුරු විනාශ වී යාම සිද්ධ වෙනවා. ඒ වගේම තව අපේ ප්‍රවාහන පද්ධතියේ දායකත්වයේ ගත්තොත් මගී ජනතාව ප්‍රවාහනය කිරීම සඳහා දුම්රිය දායකත්වයේ 105කටත් වඩා. ඊට පස්සේ ලංකා ගමනාගමන මණ්ඩලයේ දායකත්වයේ ගත්තොත් 114කටත් වඩා අඩු. මේ නිසා රටේ ජනතාවගේ 155ක් හුරු වෙලා තියෙනවා තමන්ගේ ප්‍රවාහන අවශ්‍යතාවය පෞද්ගලික අංශයෙන් සපුරා ගන්න. ඒ නිසා මාර්ග පදවදේ විශාල ලෙස වැඩි වෙලා තියෙනවා. මේ නිසාම අපි ගේන ඛනිජ තෙල් වලින් 165ක්ම අපිට දායක කරගන්න වෙලා තියෙන්නේ, වැය කරන්න වෙලා තියෙන්නේ මෙන්න මේ ප්‍රවාහන කටයුතු සඳහා. මම මේ ඔබතුමාලට කියන්නේ මාර්ගයක් ඉදිකිරීම කියන එක ඇතුලේ රෝහලේ බෙහෙත් ටික ඉතිරි වෙන එක තියෙනවා. ඒක ඇතුලේ රටට ගේන තෙල් ටික ඉතුරු වෙන එක තියෙනවා. ඒක ඇතුලේ ආහාර එළවලු පළතුරු ඉතුරු කරගන්න එක තියෙනවා. ඒ නිසා මේක අර ගම නගරේ යා කරන මාවතක් විතරක් නෙමෙයි පාරක් හදනවා කියන එක. ඒ නිසා මේක විශාල ව්‍යාපෘතියක්. රුපියල් මිලියන පොළොන්නරු දිස්ත්‍රික්කයේ පාරවල් 6කට වෙන් කරලා තියෙනවා. රුපියල් මිලියන 216ක් පළවෙනි වටේ. ඒ රුපියල් මිලියන 16න් රුපියල් මිලියන 50ක් ඔබේ ගම මැදින්දි වෙන මේ මාර්ගයට වෙන් කරලා තියෙනවා. නේද? පහුගිය කාලේ ওই විදිහට මුදල් වෙන්නුවා. මේ දවස් 3කට පෙර ආතුව පාර්ලිමේන්තුවේ කෝපා කමිටුව කැඳෙව්වා. කෝපා කමිටුවේ සමාජිකයෙක් විදිහට මම වාඩි වෙනවා උතුරු මැද පළාතේ සිද්ධ වෙලා තිබෙන වංචා දූෂණ ප්‍රමාණය ගත්තහම ඔබට අද වේල් තුනේ වේල් දෙකක් හරි වේල් එකක් හරි කාලා ඉන්න තියෙනවා නම් ඒකත් ලොකු දෙයක්. ඒ තරමට මේක විනාශ කරලා තියෙනවා. හබරනේ අදලා තියෙනවා සංචාරක මධ්‍යස්ථානයක් කියලා රුපියල් මිලියන 600ක් ඇස්තමේන්තු කළා. කොන්ත්‍රාත්කරු අරගෙන තියෙනවා රුපියල් මිලියන 370ක්. ඒ කියන්නේ
ලක්ෂ 3700ක් කරන් තියෙනවා. හැබැයි මධ්‍යස්ථානයක් ඕගොල්ලෝ දැකලා නැහැ තාම දැකලා. ඊට පස්සේ තව PCC ගොඩනැගිල්ල පොළොන්නරුව සිටි සෙන්ටර් එක රුපියල් මිලියන 6601ක් ලක්ෂ 66000කට වැඩි ප්‍රමාණයක් වියදම් කළා. අද මාසයකට ලක්ෂ 10 ගානේ ගත්ත ණයවලට පොලිය ගෙවනවා. ආදායම ලක්ෂ 3මාරක්. ලක්ෂ 3මාරක්. කඩකාමර 57ක් තියෙනවා. 57න් 53ක් කුලියට දීලා කියනවා. 53න් 3ක් කැරෙන්න අනිත් 50මාරක් තියෙන්නේ හිටපු නගරාධිපති ඇතුළුව දේශපාලන චෞර වරල්. ඒගොල්ලෝ අරන් තියෙනවා. අර කඩකාමර 3න් මහජන බැංකුවයි EDCS එකයි තවත් කාර්යාලයක් තියෙනවා. ඔය තුනෙන් තමයි මාසෙට ලක්ෂ 3ක් ඉපැයීමක් කරන්නේ. අනිත් අය 2023 අවසාන වෙනකම් ඒ කියන්නේ අපිට බලය උවමාරු වෙනවා කියලා පේන තෙක් නගර සභාවෙන් තමයි ලයිට් බිල ගෙවන්නේ, වතුර බිල ගෙවන්නේ, නඩත්තු කටයුතු කරන්නේ නගර සභාවේ මුදල් වල. ඒගොල්ලෝ කඩේ අත්පත් කරගෙන ඒගොල්ලෝ ව්‍යාපාර කරමින් ඉන්නේ. මොන අපේ PCC ගොඩනැගිල්ලේ තත්ත්වය. ඊට පස්සේ එතනින් එහා පැත්තේ පරුගස්තමන ඉස්කෝලේ මිලියන 542ක් ලක්ෂ 5420ක් වෙන් කළා කියනවා ශ්‍රවණාගාරයක් හදන්න. ශ්‍රවණාගාරයක් හදන්න වෙන් කළා කියනවා කොන්ත්‍රාත්කරුට ලක්ෂ 1000ක් දීලා කියනවා. මිලියන 100ක් දීලා කියනවා. හැබැයි දැන් කණු ටිකක් විතර ෆවුන්ඩේෂන් එකක් දාලා කණු ටිකක් විතර අදත් ගිහිල්ලා බැලුවොත් වල් වැදිලා කියනවා. හැබැයි කොන්ත්‍රාත්කරුවරන් කියනවා ලක්ෂ 1000ක් අරගෙන කියනවා. ඊට පස්සේ තව මේ උතුරු මැද පළාතේ සංචාරක ව්‍යාපෘතිය වේගවත් කරන්න කියලා වෙබ් අඩවියක් නිර්මාණය කරා. පොතක් ගන්න, වීඩියෝ වැඩසටහනක් හදන්න ලක්ෂ 160ක් ප්‍රධාන අමාත්‍යාංශයේ ලේකම්වරයාට නිදහස් කළා තියෙනවා. හැබැයි නිකම්ම නිකන් රුපියල් 60 CD එකක්වත් නැහැ. CD කැටියක්වත් උතුරු මැද පළාත් සභාවේ නැහැ. ඊට පස්සේ 2011 මිලියන 3600ක් ලක්ෂ 36000ක් වෙන් කර ගන්නවා. මාර්ග 53ක් ගම් වතුරෙන් කැඩිලා බිඳලා කියනවා මේ ටික අලුත් වැඩියා කරන්න ඕනි කියලා. එකම මාර්ගය කඩනවා කෑලි 741කට රුපියල් මිලියන 5ට කෑලි වලට කඩලා ඒකෙන් 629ක් ඒ කියන්නේ ලක්ෂ 30000 මිලියන 3000ක් දෙනවා කොන්ත්‍රාත් එකේ කාර්ඩ්ද කාන්ති කන්ස්ට්‍රක්ෂන් එක. කවුද කාන්ති කන්ස්ට්‍රක්ෂන් එකේ අයිතිකාරයෝ? දැන් එක්කෙනෙක් පුතා නම් ඉන්නවා රංගාලේ පිට P56ක් තියාගෙන ඉඳලා එතුමා ඉරේ ඉන්නවා. එතුමාගේ තාත්තගේ කණ්ඩායම තමයි කාන්ති කන්ස්ට්‍රක්ෂන් එක. මොන අපේ මේ පළාතේ දිස්ත්‍රික්කයේ සංවර්ධනය සිද්ධ කළ තිබ්බ විදිය ඒ නිසා තමයි මම කිව්වේ වේල් තුනෙන් වේල් එකක් හරි කාලා ඉන්නවනම් ඒකත් පුදුමයි. මට හරි පුදුමයි මේ විදියටවත් ඔයගොල්ලෝ ජීවත් වෙන්නේ. ඒ තරමට වංචා දූෂණ හොරකම් කිරීම